පදිංචියට ඉතා සුදුසු අංග සම්පූර්ණ නිවසක් පිළිබඳවයි මේ තොරතුරු. පර්ජස් 12.5ක සින්නක්කර ඔප්පු සහිත ඉඩමකයි මේ නිවස ඉදි කරලා තියෙන්නේ. නිදන කාමර තුනක්, සාලය, කෑම කාමරය, මුළුතැන් ගෙය, ඇතුළත නාන කාමරය, පිටත නාන කාමරය හා වැසිකිළිය යන කොටස් වලින් මෙම නිවස සමන්විත වෙනවා. සම්පූර්ණයෙන් ටයිල් කර සිවිලිම් යොදා ඇති මෙම නිවසේ වටතාප්ප බැඳ රෝලර් ගේට් එක දමා තිබෙනවා. ඊට අමතරව මෙම නිවසේ CCTV camera පද්ධතියකින්ද යුක්ත වෙනවා. හරි හතරැස් සමතලා ඉඩමක ඉදිකර ඇති මෙම නිවස ස්වභාවික විපත් වලින් තොර කලාපයක ඉදිකර තිබෙන නිවසක්. දෙල්ගොඩ සහ බියගම නගරවලට විනාඩි 5න් මෙම නිවසේ සිට ළඟා වීමේ හැකියාව පවතිනවා. මල්වාන නගරයට පයින් යන දුරින් මෙම නිවස ඉදිකර තිබෙන්නේ. බියගම ආයෝජන වෙළඳ කලාපයට දැත්තේ කිලෝමීටර් 1ක පමණ දුරක්. 224 පුගොඩ කොළඹ බස් පාරට විනාඩි 5න් ළඟා වීමේ හැකියාව පවතිනවා. 356 කරාබුගස් හන්දිය කොටුව බස් පාරට ඇත්තේද විනාඩි 5ක පමණ දුරක්. මෙම නිවස ඉදිකර ඇති ප්‍රදේශයේ පර්චස් එකෙන් වර්තමාන මිල වන්නේ ලක්ෂ 3කට ඉහළ මිලක්. මේ වටිනා නිවසෙහි සම්පූර්ණ මිල වන්නේ රුපියල් ලක්ෂ 85ක් පමණයි. නිවසේ මිල ගණන් පිළිබඳව ඔබට තවදුරටත් තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතීම මගින් සාකච්ඡා කර ගැනීමේ හැකියාව පවතිනවා.